තාක්ෂණික රහනේ ඔයාව අයිබොන් කියලා පිළිගන්නවා SL GEEK එකකින් යන තවත් වීඩියෝ එකකට. මගේ මෙච්චර කාලෙට හද වීඩියෝස් වලින් ඔයගොල්ලෝ වැඩිම දෙනෙක් බලපු වීඩියෝ එක තමයි මම ඉමෝ ගැන හද වීඩියෝ එක. මේක නිසා මට හිතා ගන්න පුළුවන් ඔයගොල්ලෝගෙන් කොච්චර පිරිසක් ඉමෝ භාවිතා කරනවද කියලා. සාමාන්‍යයෙන් අපි දන්නවා ඉන්ස්ටන්ට් මෙසේජින් ඇප්ලිකේෂන්ස් අතර ඉමෝ අමතරව අපිට Viber බලා ගන්න හම්බ වෙනවා, WhatsApp බලා ගන්න හම්බ වෙනවා, Line මේ වගේ විවිධ ඉන්ස්ටන්ට් මෙසේජින් ඇප්ලිකේෂන්ස් ඕන තරම් Google Play Store එක වගේම Apple App Store එකේ තියෙනවා. හැබැයි අපි බොහෝමයක් දෙනෙක් පුරුදු වෙලා ඉන්නේ භාවිතා කරන්නේ ඉමෝ කියන ඇප්ලිකේෂන් එක. මං අනිත් ඒවා ගැන මේ විදිහේ වීඩියෝස් හදලා තිනවා. ඒවට සාපේක්ෂව සෑහෙන පිරිසක් ඉමෝ කියන ගොඩක් උනන්දුවෙන් ඉන්නවා කියලා මට බලා ගන්න හම්බුණා. ඒක නිසා තමයි මේ නිවුස් එක ඔයගොල්ලෝ අතරට මෙච්චර ඉක්මනට අරන් එන්න හේතුවේ. මම මේ කතා කරනවද කාරණා දෙකක් ගැන. මෙතන එක කාරණයක් ඉමෝ වගේම WhatsApp Viber වලටත් අදාළයි. අනිත් කාරණේ ගොඩක් වැදගත්ම කාරණේ ඉමෝ වලට විතරක් අදාළ කාරණයක්. අපි අද කතා කරමු මොකද්ද මේ හේතුව මම අද ඇයි ඉමෝ ඇප්ලිකේෂන් එක භාවිතා කරන එක නවත්තන්න හෝ අඩු කරන්න කියලා කියන්නේ. අපි අද මේ ගැන කතා කරමු. මේ වීඩියෝ යාළුවට බටීවි කියලා හිතනවා නම් මතක ෂෙයා කරලා පල්ලතේ රතු පාට subscribe button එක click කරලා එකතු කරොත් තමයි ඉස්සරහට මේ වීඩියෝස් ඔයා ගාවටම ගෙන්න ගන්න හම්බෙන්නේ. අපි අද කතා කරමු ඇයි අපි ඉමෝ ඇප්ලිකේෂන් එක භාවිතා කරන එක නවත්තන්න ඕනි කියලා. අනිත් සියලුම ඇප්ලිකේෂන්ස් එක සංසන්දනය කරද්දී ඉමෝ ඇප් එක අපි ගොඩක් වෙලාවට භාවිතා කරන්න හේතු තමයි මේක size එක ගොඩක් අඩුයි, RAM usage එක අඩුයි, data usage එක අඩුයි, ගොඩක් අඩු සිගනල් ස්ට්‍රෙන්ත් එක දුන්නත් අපිට පාසින් වීඩියෝ කෝල්ස් වගේම කෝල්ස් අරගන්න පුළුවන්. මේක ඇත්ත. මේ අතින් ගත්තොත් ඉමෝ ඇප් එක ගොඩක් ඉස්සරහින් ඉන්න අනිත් ඇප්ලිකේෂන්ස් වලට සාපේක්ෂව. හැබැයි ඉමෝ ඇප්ලිකේෂන් එකේ තියෙන දුර්වලතා දෙකක් ගැන කතා කරන්නේ. පළවෙනි දුර්වලතාවය පොදු දුර්වලතාවයක්. මේක ගැන මුලින් කියන්න. සමහර කෙනෙක් මේක ගැනවත් දැනටවත් දන්නව ඇති. නමුත් බොහෝමයක් දෙනෙක් තාම මේ ගැන හිතලවත් නැතුව ඇති. ඉමෝ සහ සියලුම ඇප්ලිකේෂන් අපි සකස් කරන්නේ අපේ මොබයිල් ෆෝන් නම්බර් එකකට. මේ මොබයිල් ෆෝන් නම්බර් එක ඔයා ගාව තියෙන තාක්කල් ඔයා මේක භාවිතා කරන තාක්කල් මේක ගොඩක් ආරක්ෂිතයි. හැබැයි භාවිතා කරන එක නවත්තලා මාස කිහිපයක් යද්දී ඒ අදාළ ආයතන ඔයාගේ SIM එක විකුණනවා. මට දැනගන්න හම්බෙච්ච දේ ඩයලොග් ආයතන නම් මාස 6කින් විතර මේ දේ කරන්නේ. අනිත් ආයතනත් සෑහෙන කාලයක් තිස්සේ ඔයා භාවිතා කරන SIM එක නැවැත්තුවට පස්සේ සාමාන්‍යයෙන් විකුණන වෙලාවල් තියෙනවා. ඉතින් මම මේ කියන දේ හැම ආයතනයකටම හැම SIM එකටම අදාළ දෙයක් නෙමෙයි. තාමත් මගේ ගොඩක් SIMs තියෙනවා. ඒව ගොඩක් කාලයක් තිස්සේ පාවිච්චි කරලා නැතුණත් තාමත් ඒව භාවිතා කරන්න පුළුවන් තත්ත්වය තියෙනවා. කොහොමවත් ගොඩක් ලොකු chance එකක් තියෙනවා. ඔයාගේ ෆෝන් එකේ SIM එක භාවිතයෙන් ඉවත් කරාට පස්සේ මේක තවත් කෙනෙක්ට විකුණන්න. මෙහෙම දෙයක් විකුණුත් ඇත්තට මොකද වෙන්නේ? Viber සහ WhatsApp කියන දෙකේ මේකේ අවදානම තරමක් අඩුයි. හැබැයි ඊමෝ වල මේකේ අවදානම ගොඩක් වැඩි. මොකද හේතුව? නිකමන හිතන්න ඔයාගේ SIM එක විකුණනවා. ඔයා භාවිතා කරන එක නවත්තනවා. සමහර කෙනෙක් ඔයා මේ ෆෝන් එක අර රටේයි. එහෙම නැත්නම් ඔයාගේ SIM එක එකපාරට තියේ ඒක නැති වෙයි. ඔයා ඊට පස්සේ ඒක ගැන හිතන එකක්වත් නැහැ. තව අවුරුදු ගානකින් මාස ගානකින් ඔයා දන්නේම නැතුව ඒ SIM එක වෙන කෙනෙක් අතටපත් වෙයි. දැන් මේ අලුතෙන් SIM එක ගත්ත කෙනා සාමාන්‍ය විදිහට අලුත් ඉමෝ account එකක් මේකට හැදුවොත් ඔයාට එන messages සියල්ලම එයාටත් එනවා. ඔයා දන්නේවත් නැහැ. හැබැයි අපිට WhatsApp Viber කියන දෙකෙන් බලා ගන්න හම්බ වෙනවා. මෙහෙම අලුත් account එකක් සකස් කරොත් පරණ account එක භාවිතා කරන්න බැරි තත්ත්වයකට පත් වෙලා තමයි අලුත් account එක සකස් වෙන්නේ. ඒතකොට මම දන්නවා හරි මගේ messages දැන් යන්නේ මට නෙමෙයි. එහෙම නැත්නම් මට උනත් බලා ගන්න පුළුවන් වෙන කෙනෙක් මගේ phone number එකකින් log වුණාම මට තවදුරටත් message එන්නේ නැහැ. මට verify කරන්න කියලා වැටෙනවා. ඒතර ඔයාලට දැනගන්න පුළුවන් ඇත්තටම Viber හරි WhatsApp වල නම් ඔයා ගාව දැන් SIM එක නැති නිසා මේ පාවිච්චි කරන වෙන කෙනෙක් කියලා. හැබැයි මේ SIM එක දැන් ඔයා ගාවත් නැත්තම් වෙන කෙනෙක් ගාව සමහරක් විට තියෙනවා නම් එයා දන්නේවත් නැතුව එයා සමහරක් විට ඉමෝ account එක log වෙයි. log වුණාට පස්සේ ඔයාට එන messages සියල්ලම එයාට එන්නේ. ඔයාට එන calls, video calls හැමදේම එයාට යන්නේ. මේක සෑහෙන අවදානමක්. කොටිම ඔයා මේකට දන්නේවත් නැහැ. සමහර කෙනා අවුරුදු ගාණක් මේක භාවිතා කරයි. ඔයාට ඒ ගැන idea එකක්වත් නැහැ. මොකද ඇත්තටම අලුතෙන් ගන්න කෙනාට ඔයාලට කතා කරන්න විදියකුත් නැහැ. ඔයාට එයාට කතා කරන්න පුළුවන් වුණාට එයාට ඔයාට කතා කරන්න බෑ. ඉතින් මේක නිසා ඔයා මොකක් හරි SIM එකක් පාවිච්චි කරනවා නම් ඉමෝ වලට මේ SIM එක හැම වෙලේම ඔයාගාව තියාගන්න. ඔයා ගොඩක් වෙලාවට පිටරට වගේ යන කෙනෙක් නම් එක්ක ලංකාවේ ඉන්න කෙනෙක්ට හරි ඒක යූස් කරන්න කියන්න. කොහොම වුණත් මොකද හේතුව ඔයාගේ ඉමෝ account එකට වෙන කෙනෙක් log වුණාට ඔයාට දැනගන්න හම්බෙන්නේ නැති නිසා. අංක දෙක සහ වැදගත්ම කාරණේ තමයි ඔයාට මම කලින් ඉමෝ වීඩියෝ එකේදී කිව්වේ විදිහටම අපි ඉමෝ account එකක් අපේ ෆෝනේ log වුණාට පස්සේ සාමාන්‍ය අපේ ෆෝනේ Android නම් තියෙන්නේ අපි Gmail එකෙන් ෆෝන් එකත් එක්ක log වෙන්නේ. මෙහෙම log වුණාට පස්සේ අපි ඉමෝ ෆෝන් එකට දාගෙන ඒකේ අපි ෆෝන් නම්බර් එකෙන් sign වුණාට පස්සේ ඔයාගේ email එකෙන් තියෙන වෙන ෆෝන් එකකට ගිහිල්ලා ඒ ෆෝන් නම්බර් එකම හරියට ගහුවොත් ඔයාට ඔටෝමැටිකලි ෆෝන් එකට SMS එකක් එන්නේ නැතුව ඉමෝ ඇප් එක ඇක්ටිව් වෙනවා. ඒ කියන්නේ සරලම ඔයාගේ ෆෝන් එක යම්කිසි Gmail එකකින් රෙජිස්ටර් වෙලා ඇති. ඒ Gmail එකෙන් මම මගේ ෆෝන් එකේ රෙජිස්ටර් වුණොත් ඔයා ඉමෝ භාවිතා කරනවා නම් මට කිසිම ප්‍රශ්නයක් නැතුව ඔයාගේ ෆෝන් නම්බර් එක ගහලා මගේ ෆෝන් එකෙන් පුළුවන් ඔයාගේ ඉමෝ account එක access කරන්න. දැන් ඔයා බලන්න නැති ඔයා කොහොමද මගේ email එක රෙජිස්ටර් වෙන්නේ කියලා. මං කිව්ව රෙජිස්ටර් වුණොත් කියලා. මොකක් මාරි හේතුවකට එයා වගේ password එක දැනගෙන කොහොම හරි විදිහකට වගේ password එක අරගෙන එහෙම නැත්නම් ඔයා දීලා සමහරකට වෙන හේතුවකට දීපු account එකක් වෙන්න පුළුවන්. මේකෙන් ඔයාගේ Gmail එකෙන් log වුණොත් එයා වගේ ෆෝන් නම්බර් එක ගැහුවසනින්ම එයාට password එක කියව තියෙනවා.
ඔයාගේ ඊමෝ account එක log වෙන්න කිසිම අවසරයක් නැතුව සහ ඔයාගේ දැනුවත් වීමකින්වත් තොරව. ගොඩ දෙනෙක් ඉන්න සමහර කෙලාට ඕගොල්ලන්ගේ accounts යාළුවොත් එක්ක share කරගෙන ඉන්න අය සමහර කෙලාට game එකක් සෙල්ලම් කරන්න ඕන නිසා වෙන හේතුවක් මත ඔයාගේ phone එකේ log වෙලා ඉන්නවනම් ඒක වෙන කෙනෙක්ට access කරන්න ගොඩක් ලේසි. මේක සෑහෙන අවදානම් දෙයක්. මොකද හේතුව ඔයා දැනුවත් නෙමෙයි මේ දේ සිද්ධ වෙන්නේ. ඉතින් මෙන්න මේ හේතු දෙක තමයි ඊමෝ app එකේ තියෙන ගොඩක්ම භයානකම හේතු දෙක. සාමාන්‍ය messages කියන අපේ privacy එක පෞද්ගලිකත්වය මේ දේ සම්පූර්ණයෙන්ම නැති වෙනවා මම මේ කිව්ව දේවල් සිද්ධ වුණොත්. ඒක නිසා ඊමෝ app එක භාවිතා කරනම නම් අර කිව්ව දේවල් ගැන ගොඩක් සැලකිලිමත් වෙන්න. ඔයාගේ Google account එකේ තියෙන ඔයා ගාව විතරයි කියලා තහවුරු කරගන්න. සහ phone number එක ඔයා ගාව විතරක්ම තියාගන්න. ඒ වගේම මේක active status එකේ හැම වෙලේම තියාගන්න. එතකොට ඔයාලට ඊමෝ භාවිතා කරන්න පුළුවන්. මේ දේ කරන්න බැරි නම් ඊමෝ යරන්න ඕන තරම් instant messaging application තියෙනවා. මේකට switch වෙන්න. මම හිතනවා මේ වීඩියෝ හැමෝටම ගොඩක් වැදගත් වේවි කියලා. ඊමෝ පාවිච්චි කරනවා නම් මේ වීඩියෝ ගොඩක් වැදගත් වේවි. යාළුවෝ දෙනෙක් ඒක නිසා මතක දොස් ෂෙයා කරලා පල්ලෙට රතු පාට subscribe button එක click කරලා තමයි ඉස්සරහට මේ වීඩියෝස් ඔයා ගාවටම ගෙන්න ගන්නම් වෙන්නේ. මේ subscribe button එක තියෙන bell icon එක මේක click කරන්න. එතකොට අපි දාන වීඩියෝස් වල notifications ඔයාලට miss නොකර ගෙන්න ගන්න පුළුවන්. ඔයාගේ දවස් මතක තු පල්ලෙන් comment කරන්න. අපි තාත් ඉදිරියට යමු වෙනකම්. ඔයගලන්ට සුබ දවසක්. අපි ඉස්සල්ගී තාත් ඉදිරියට හමු වෙමු.